සමනල දැනුම ඉලක්ක 1000 හීනයට ළඟම පාර. සිනිමිත පුතාගේ අම්මා මම ගාල්ලේ ඉඳන් කතා කරන්නේ. මේ අපිත් මේ මුලින් ඉඳන්ම මේකට රිපෙකට සම්බන්ධ වුණා. පුතා සෑහෙන සතුටින් වැඩ කරා. මේ ඉතින් තවදුරටත් මේක දැන් ඊළඟ අවුරුදුවටත් ඉදිරියට කරගෙන යන්න සුබ පතනවා සමනල දැනුමට. ඒ වගේම සර්ලටත් ගොඩක් පිං කියලා කියනවා. ඒගොල්ලෝ ගන්න නැති කෙටි ක්‍රම සෑහෙන්න මේ ප්‍රමාණයක් මේ ඉගෙන ගත්තා. වෙන දැන් පන්තිවල ගියා. ඊට අමතරව ඒව අර කෙටි ක්‍රම ගොඩාක් මේ යා ඉගෙන ගත්තා. මේ සම්බන්ධ වෙන වීමෙන් මේ සමනල දැනුම මේ ගොඩක් සතුටින් ගොඩක් ඉදිරියට යන සුබ පතනවා. සම්බන්ධ වෙන්නේ මාතරි. ඇත්තටම ගොඩාක් ලොකු හොඳ වැඩසටහනක්. සර්ලා දෙන්නගෙම ගොඩක් දරුවා හිටියේ ලකුණු 120 වගේ මට්ටමේ තමයි මේ වැඩසටහනට සම්බන්ධ වෙනකොට දරුවා හිටියේ. දැන් දරුවා ලකුණු 190කට වැඩිය ගන්නෝ පේපර් වලට. ඉස්කෝලේ ටීචර් කරන පේපර් වලට 180ට වැඩිය ලකුණු ගන්නවා. එයාට ගණිත ගැටලු මේ පළවෙනි පාත්‍රයේ ගණිත ගැටලු ගොඩක් අමාරු තත්ත්වයෙන් තමයි හිටියේ. දැන් 95ට වැඩිය ලකුණු ගන්නවා පළවෙනි පේපරේට. ඒ කියන්නේ සර්ලා දෙන්නගේ ලැබිච්ච මේ සහයෝගය ඇත්තටම මේ දරුවා ලොකු තැනකට ආවා. මේ දරුවට මේ ක්ලාස් එකට සම්බන්ධ වෙන්නත් බැරුව තිබුණේ. ඒ වෙනකොට දරුවා ඉංග්‍රීසි ක්ලාස් එකක හිටියේ ඒ වෙලාව අද දවසේ තිබුණේ. ඒක මම මේ වෙන දිනයකට දාගෙන දරුවා මේ වැඩසටහන සම්බන්ධ කරා. ඇත්තටම මේ දරුවා දැන් ලොකු මේ ලකුණු ප්‍රමාණයක් හදා හොඳ තැනක ඉන්නවා සර්. සර්ලා දෙපළටම ඉතින් මේ වගේ වැඩසටහන් කරගෙන යන්න තව ශක්තිය ධෛර්යය ලැබෙන්න ඕනේ. මේ ගොඩාක් ස්තුතියි ඉතින් සර්. මගේ බබා ඇත්තටම ඉස්කෝලේ තිබ්බ ටික දවසක් ඒත් මම ඉස්කෝලේ කෙව්වේ නැහැ. ඒලගෙන ගොඩ විශ්වාසයෙන් මම පන්තියට සම්බන්ධ කරා. ගොඩක් හොඳයි දරුවෝ 180 මට්ටමේ තමයි හිටියේ. 200ක් දක්වන දරුවා. ඒකත් මට ගොඩක් සතුටුයි. ඒ අවස්ථාවේ මේ වගේ දෙයකින් කරපු මේ සත්කාරය ගැන ගොඩක් සතුටු වෙනවා. දරුවෝ ඉන්න මට්ටම ගැන ඇත්තටම මට සතුටුයි. මට මේ කඳුළු ගොඩක් සතුටුයි සර්. මම මහකොල්ලෙන් සම්බන්ධ වෙන්නේ සමනල දැනුම මේ ප්‍රෝග්‍රෑම් එකේ සම්බන්ධ වෙන ලකුණු 60 විදිය එයා අද මටත් හරි සන්තෝෂයි. මොකද ලකුණු 170 180 ප්‍රමාණයට ඇවිල්ලා තියෙනවා. හරි ඉතින් මේක සර් මේ ඇත්තටම මේ අද පැවති රටේ තත්ත්වයත් එකක් කොවිඩ් තත්ත්වය. අනිත් එක මේ ගුරු විට විෂමතා ප්‍රශ්න උඩ ඉතාමත් අසරණ වෙලා හිටිය ළමයි. ඒ වෙලාවට තියෙද්දිත් ඔබතුමන්ලා මේ කරපු පුණ්‍ය කර්ම ඇත්තටම මේ දරුවන්ව මේ තත්ත්වයට ගෙන ඇත්තට මටත් හැඟීම් බරයි. මුතුනේ මේ අද ටියුෂන් ගුරුවරු ගත්තම මුදල පසුපස අඹයන ආකාරයෙන් සර්ලා සර්ගේ කණ්ඩායම එහෙම නෙමෙයි. මුදලට උඩරිම ඊටත් යහගිය දායකත්වයක් දීලා ළමයින් අද මේ තත්ත්වයට ගෙනත් දීම ගැන සර්ටත් සර්ගේ දරුවන්ටත් සර්ගේ කාර්ය මණ්ඩල හැම දෙනාටම ලොකු පුණ්‍ය කර්ම. මේ පුණ්‍ය කර්මයට සර් අපි ඇත්තටම සර්ලට නායකයි. ළමයි මේ කියන්නේ අසරණ වෙලා හිටිය අවස්ථාවක මේ වගේ මේ සමනල දැනුම ආයතනයෙන් මේ වගේ වැඩසටහනක් කිරීම සම්බන්ධයෙන් නැත්නම් ගොඩාක්ම පිං වැඩක් කියලා මම දකින්නේ. ඇත්තටම සර් මේ අපේ දරුවෝ මේ හොඳ මට්ටමක ඉන්නවා මේ වැඩසටහන මේ පන්ති වලට සම්බන්ධ වෙලා දැන් හොඳ මට්ටමකට මේ ඉන්නවා සර්. ඒ වෙනුවෙන් ඇත්තටම ගොඩාක්ම සර්ට ස්තුතියි. ගොඩක් පින් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉදිරියටත් මේ වැඩසටහන් කරගෙන යන්න ලැබෙන්න කියලා. මම ගම්පොලින් සම්බන්ධ වෙන්නේ. ඇත්තටම සර් මේ විශාල දැනුම් සම්භාරයක් ලැබුණා මේ වැඩසටහන තුලින්. මේ දැන් මොකද අපිට 3 4 5 පොත් ටික වෙන වෙනම පාඩම් කරවන්න ගියා නම් සෑහෙන්න කාලයක් යනවා. කරන්නෙත් නැහැ ළමයි. අර රිවිෂන් එකක් කියලා මෙතනින් ඒ ටික ඔක්කොම කවර් වුණා නිසා ඉතින් එතනින් ඒක මේ ලොකුම දෙයක් අපිට. අනිත් එක මේ කොරෝනාවෙන් පාසල් වැසුණා. ආයේ මේ ගුරු වර්ජනය ඒ ඔක්කොගින්ම බැට කාලා තිබිච්ච වෙලාවක මේක ලොකු මුදලට එහා ගිය ලොකු සත්කාරයක් අපිට ලැබුණු. ගණිත ගැටළු වලට මේ කෙටි ක්‍රම ගොඩාක් ඉගෙනගෙන තියෙනවා මේ වැඩසටහනින්. සර්ගේ පන්ති වලටත් හරිම කැමැත්තෙන් සම්බන්ධ වෙලා ඉන්නේ. ඉතින් මේ මංජුල සර්, සමීර සර්, මේ සර්, අනිත් සර්ලා තීක්ෂණ සර්, සරත් සර් ඔක්කොම මතක් කරනවා මේ වෙලාවේ. සමනල දැනුම ආයතනයේ සියලු දෙනාටත් දෙහිවින්ම ස්තුතිවන්ත වෙනවා මේ අපිට මේ ලබා දුන්නු දෙයට.
සර්ලගේ ඉදිරි කටයුතු සියල්ලම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. දරුවත් වචනයක් කතා කරන්න කැමැත්තෙන් ඉන්නවා. ස්තුතියි සර්. Oh, welcome. සර් මේ මට බොහොම ස්තුතියි සර් මේ ලබා දෙනු දැනුමට. සමනල දැනුම ආයතනයටත් මම බොහොම ස්තුති කරනවා මේ ලබා දුන්න දැනුමට.